සුබ දවසක් කියලා පිළිගන්නවා සියලු දෙනාම. ඔයාලා අද මේක දෙලා ඉන්නේ e-commerce web application එකක් හදන වීඩියෝ සීරීස් එකේ part 4 එකත් එක්ක. අපේ e-shop එකට ගිහලා අද part එක ගැන කතා කරමු. ඔයාලට මතකද මම කලින් part එකේදී කතා කරා කොහොමද sign up process එක හරියට සිදු කරගන්නේ සහ ඒක validation part එක ගැන. අද part එක විදිහට මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද remember me option එක හරියට හදාගන්නේ කියලා. remember me option එක සරලව සිදු වෙන්නේ අපි මෙතන email සහ password දීලා ටික එක දාලා sign in වුණාට පස්සේ අපේ email සහ password එයා මතක තියාගන්න එක. අපි දැන් බලමු මේ කොහොමද වැඩ කරන්නේ කියලා. මම ඔයාලට මෙතන email එකක් දෙනවා. මම මෙතන email එක දීලා මේ email එකට දාලා password එක type කරනවා. password එක type කරලා මම මෙතන remember me option එක ටික් එක දානවා. ටික් එක දාලා මම මෙතන sign in button එක press කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මම home එකට ආවා. මම මෙතනින් ආයි sign up දෙනවා. sign up වෙලා මම register වෙනවා ආයි. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මම දැන් type කරන්න ඕනේ නැහැ. මෙතන email එක සහ password එක auto type වෙලා තියෙනවා. මේ විදිහට email එක සහ password එක මතක තියාගන්න එකට තමයි remember me option එක අපි භාවිතා කරන්නේ. අපි දැන් බලමු මේක කොහොමද හදාගත්තේ කියලා. ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් මෙතන මම div එකක් දාලා remember me option එක හදාගෙන තියෙනවා. අපි මේක හදාගෙන ඉන්නවා. මේකෙදිත් මම කලින් වීඩියෝ කතා කරපු sign in function එක භාවිතා කරලා තමයි remember me option එක server එකට යවාගෙන තියෙන්නේ. email password වගේම මම මෙතන remember me කියන option එක ajax හරහා server එකට යවාගෙන තියෙනවා මම මෙතනින්. අපි බලමු sign in process එකේදී ඒක හදාගෙන තියෙන විදිය. server එකේදී වෙන්නේ අපි data එක validate කරගෙන user කෙනෙක් ඉන්නවා කියලා identify කරගන්නවා. ඊට පස්සේ අපි පහලින් session එකක් assign කරගන්නවා. ඊට පස්සේ අපි පහලින් බලනවා අපි කලින් කතා කරපු remember me option එකේ value එක true ද කියලා. මෙතන value එක විදියට true කියලා හරි false කියලා හරි විතරයි values දෙකක් විතරයි තියෙන්න පුළුවන්. true කියන්නේ අපි tick එක දාලා තිබ්බොත් false වෙන්නේ අපි tick එක දාන්න නැතුව sign in වුණොත් එහෙම. එතනින් value එක true වුණොත් එහෙම මම ඉතින් set cookie කියලා cookies දෙකක් හදාගෙන තියෙනවා. මම cookie එකට value එක සහ expire date time එක දාගෙන තියෙනවා. මෙතන value එක විදියට මම දීලා තින්නේ අපි කලින් හදාගත්ත email එක. ඒ වගේම අනිත් cookie එකට value එක දීලා තියෙන්නේ අපි කලින් හදාගත්ත password එක. ඒ වගේම ඊට පහලින් මම else එකක් දාලා අපේ check box එකට tick එක දැම්මේ නැත්නම් අපේ cookies destroy වෙන විදිහට තමයි මෙතන හදාගෙන තියෙන්නේ. ඒක මම දීලා තියෙන්නේ මෙතන value එකක් දීලා නැහැ. ඒ වගේම මෙතන expire date time එකක් දීලා නැහැ. එතකොට අපේ cookie එක destroy වෙනවා. මේ විදිහට හදාගත්ත cookie එක response එකක් විදිහට අපේ browser එකට යනවා. ඒ කියන්නේ අපේ web application එකට ආයෙත් ආවව details එක හම්බ වෙනවා. මෙතන අපි කරලා තියෙන්නේ variables දෙකක් හදාගෙන තිනවා email සහ password කියලා. ඒ දෙක හදාගෙන තින්නේ අපිට response එකක් විදිහට ආපු values ටික load කරගන්න. අපි පහලින් e-set එකක් දාලා බලනවා අපේ cookie එකට value එක set දාලා තියෙන්නේ කියලා. value එකක් හම්බ වුණා නම් ඒක අපි email කියන variable එකට assign කරගෙන තිනවා. ඒ වගේම password කියන එකට කලින් වගේම e-set එකක් දාලා password එකක් හම්බ වුණා නම් ඒක password කියන variable එකට assign කරගෙන තියෙනවා. ඒ විදිහට assign කරගත්තට පස්සේ email සහ password කියන variables දෙකට මම මේ data ටික load කරගෙන තියෙනවා. ඒ කියන්නේ values තිබ්බොත් එහෙම මෙතනින් මේව load වෙනවා. values තිබ්බේ නැත්නම් false වුණොත් එහෙම මෙතන load වෙනවා. එතකොට මොකුත් පෙන්වන්නේ නැහැ. මෙතනදී value එකක් තිබ්බොත් එහෙම මෙතන field එක load වෙනවා. ඒ වගේම value එකක් තිබ්බේ නැත්නම් මෙතනින් හදාගත්ත empty variables දෙකට ඒ ටික load වෙනවා. මෙතනින් load වුණාම මොකුත් data පෙන්වන්නේ නැහැ. මෙතනින් අපි show කරගන්නේ අපි කලින් හදාගත්ත email සහ password කියන cookies දෙක. මේ විදිහට තමයි remember me option එක වැඩ කරන්නේ. අපි ඊළඟ part එකෙන් හම්බෙමු.